ඇත්තටම අපේ ක්‍රිකට් ගැන කතා කරන්නත් එපා වෙන තරමට නරක තැනකට අරගෙන ඇවිත් තමයි 2023 ලෝකුස්ලානය අවසන් වෙන්නේ. ශ්‍රී ලංකා කණ්ඩායමක් ලෝකුස්ලානේ ලැබපු අමහිරිම පරාජයන් පමණක් නෙවෙයි. ලෝකුස්ලානේ ශ්‍රී ලංකා ගමන අවසන් වෙද්දී ශ්‍රී ලංකා ක්‍රිකට් තහනම් වෙන්න තරමට නරක තැනකට වැටුණා. මේ පරාජයන්ට මූලික හේතුව කවුරු කොහොම කිව්වත් ක්‍රීඩකයන්ගේ කැපවීමක් නැතිකම කියන එක නම් වාදයක් නැහැ. ක්‍රිකට් පාලනේ අවුල් පුහුණුකරුවන්ගේ අවුල් වගේ දේවල් ක්‍රීඩකයන්ගේ වැඩ පෙන්වන්න බාධාවක් වුණත් කණ්ඩායමේ සමහර ක්‍රීඩකයෝ වැඩ පෙන්වන්නත් සමහරු මොනවත් නොකර ඉන්නත් හේතුව අපේ ක්‍රීඩකයන්ගේ කැපවීම නැති එක කියන දේ පැහැදිලියි. දිල්ෂාන් මදුසංකට ලෝකුස්ලානේ වැඩිම කඩුල්ලාභිය අතරේ මුල්ම තැන්ට එන්න පුළුවන් නම් ඒ මට්ටමින් පුහුණු වුණු ඒ වගේ දක්ෂතා තියෙන අපේ අනෙක් ක්‍රීඩකයන්ට තමන්ගේ උපරිමය දෙන්න බැරි ඇයි කියන දේ හරි ගැටලුවක්. අපි ලෝකුස්ලාන සුදුසුකම් ලැබීමේ තරගාවලියකට ගිහින් ලෝකුස්ලානයට ගියේ ඇත්ත. හැබැයි එහෙම කියලා අපි ලෝකුස්ලාන තරගාවලිය පටන් ගනිද්දි හිටපු අංක 8ම තරගාවලිය අවසන් වෙද්දිත් ඉන්නවා නම් එතන ලොකු අවුලක් තියෙනවා කියන දේ පැහැදිලියි. මුරලිදෙන් කාලෙකට කලින් මාධ්‍ය සාකච්ඡාවකදී කියනවා ශ්‍රී ලංකාවේ ක්‍රිකට් හදන්න බෑ කියලා. එතෙන්දී මුරලි කියන්නේ එක දෙයක් තමයි ක්‍රිකට් පරිපාලනයේ අවුල් කියන එක. අනිත් එක මුරලි කියන්නේ ක්‍රීඩකයන්ගේ තියෙන හැකියාව සහ කැපවීමේ අඩුව. දැන් කණ්ඩායමවල ලෝක මට්ටමේ ක්‍රීඩකයෝ නැහැ කියන මුරලි කියන්නේ අපි සාර්ථක හැම කාලෙම ඒ වගේ අය 3-4ක් කණ්ඩායමේ හිටියා කියලා. මුරලි ඔය කතා කියලා ටික කාලෙකට පස්සේ අපි ආසියානු කුසලානේ දිනුවට පස්සේ මුරලි කුහකෙක් කියලා ඔය කතා ආපසු සමාජයට ආවා. හැබැයි එතනින් පස්සේ අපේ ක්‍රිකට් ගමන දකිද්දී අපිට පෙවුනේ අපේ ජයග්‍රහණ හරිතාවකාලිකයි වගේ. අපිට වඩා දුර්වල කණ්ඩායම් හමුවේ වගේ ප්‍රබල කණ්ඩායම් අතරින් පතර පරාද කළත් අපි බිඳ වැටෙන දවසට වාර්තාගත පරාජයන් ලබන්න තරම් අපි ඇද වැටෙන එක අපි පසුගිය කාලේ දැකපු දෙයක්. ඉතින් මේ විදිහට අපි ක්‍රිකට් වලින් වැටෙන්න තියෙන අන්තිමටම වැටලා තියෙන මොහොතක පරිපාලනය ඇතුළු සියලු දේවල් වෙනස් වෙලා ආපහු අලුත් තැනකින් අපිට ක්‍රිකට් පටන් ගන්න පුළුවන් වුණොත් අපේ හිතේ කවදාවත් මැකෙන්නේ නැති අපේ ක්‍රිකට් ජයග්‍රහී මතක ආපසු හිතේ අලුත් වෙයි. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ඔබ subscribe කරන්නත් cricket වලට කැමති ඔබේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටේ නැවුම් දෙස අපිට තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාව වෙතින් ඔබට සුබ දවසක්.